මචං අද වීඩියෝ එකේ ගිෆ්ට් එකක් තියෙනවා මං. Hello guys, welcome back X32 YouTube channel. ඔන්න මචං අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ මේ අපේ පොඩි පොඩි වීඩියෝ එකක්. ඒ කියන්නේ අපේ ගිල්ඩ් රිවිව් වීඩියෝ එකක්. කැමති කට්ටියට ගිල්ඩ් එකට එන්න පුළුවන්. ඔයාට හොඳ ගිල්ඩ් එකක් නැත්තම් එන්න පුළුවන් අපේ ගිල්ඩ් එකට. මේ මහ ලොකුවට පෙන්නන්න දෙයක් නෑ, අලුතෙන් හැදුවේ. ඔයගොල්ලන්ට චුට්ටක් පෙන්නන්න යන්නම් මේ විදියට. මේ විදියට තියෙනවා ගිල්ඩ් එක මෙහෙම SL Association කියලා. තව ග්ලෝරි 70,000 වගේ, 70,000ක් ඕනෙත් නෑ. තව ගිල් ග්ලෝරි මේ 60,000 වගේ යනවා මේ ගිල්ඩ් එක ලෙවල් 6. අපි ලෙවල් 6 තාම ගිල්ඩ් එක. මේ විදියට ඉන්නවා. මේ ලීඩර් විදියට ඉන්නේ මේ මං බොටෙක් කියලා ලීඩර් විදියට ගණන් ගන්න එපා. උදේ වීඩියෝ එක කරන්නේ මේ කවුරුත් නෑ වැඩිය. මේ විදියට ඉන්න ගොල්ලෝ. මේ එතකොට මේ පැත්තට ගියාට පස්සේ බලන්න පුළුවන් මේ ඇක්ටිවිටි විදියට දිනුවා ඉන්නවා. ඉතින් ටුන් ටුන් සගෝ හොරව දාගෙන PC add mobile player කිව්වට ගොඩක් මොබයිල් තමයි ගන්නෙ. මුගේ ඇකවුන්ට් එක මු දැන් නම් වැඩි ප්ලේ කරන්නේ නෑ. ඉස්සර නම් ප්ලේ කරලා තියෙනවා. BR එකත් වැඩි ප්ලේ කරලා නෑ. මේ විදියට බලන්න පුළුවන් CS නම් හොඳට ප්ලේ කරලා යනවා මචං. මං මේ වීඩියෝ ටික දික් වෙන හින්දා මේ පෙන්නන්න යන්නම්. බැටල් රොයල් පැත්තේ නම් මේ KD එකයි ගානක් තියෙනවා. හෙඩ්ෂොට් රේට් එක 125ක් තියෙනවා. ක්ලෑෂ් ස්ක්වොඩ් පැත්තට ගියොත් තියෙනවනේ KD rate එක දෙකක් තියෙනවා. එතකොට බලපුවාම හෙඩ්ෂොට් රේට් එක 39 තියෙනවා. මේ වින් රේට් එක 155ක් තියෙනවා විදියට බලන්න පුළුවන් ඇකවුන්ට් එක. වෙපන් පැත්තට ගිහ්වාම ඕල් වෙපන් ගහලා තියෙනවා. CS නම් ගොඩක් ස්නයිපර් තමයි ගහලා ඇත්තේ. එතකොට ඊළඟට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේ පැත්තේ මේ ලුසිෆර්ලා දෙන්නෙක් අම්මට. හතර මේ අලුත් ලුසිෆර් පෙන්නන්නට කලින් මේ පරණ ලුසිෆර් පෙන්නලා දෙන්නම්. මේ ඉන්නවා අපේ ඕල්ඩ් ලුසිෆර් පෙන්නලා ඉන්නා නිව් ලුසිෆර් පෙන්නන්න කලින්. උන්ට මහ ලොකු ඇකවුන්ට් එකක් නැති වුණාට හැම පාරක් වගේ CS grammar හදලා තියෙනවා. බලමු අපි මේ පාර ග්‍රැමර් ගහයිද කියලා. ඔයගොල්ලන්ටත් ගිල්ඩ් එකට එනවා නම් එන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මේ මං ගිල්ඩ් ඉන්වයිට් ID එක දාන්න, ID එකට රික්වෙස්ට් එකක් දාන්න විතරයි තියෙන්නේ. මේ මං ඊට පස්සේ බලලා යන්න කට්ටිය ගිල්ඩ් එකට මහා ලොකුවට බලන්නේ නෑ. දවසට පැය හතරක් පහක් ඔන්ලයින් හිටියා නම් ඇති. තව ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මගේ WhatsApp message එක ආතල් එකට හරි ෆිට වෙන්න මැසේජ් එක දාපන් අනිවාර්යෙන්. හෙඩ්ෂොට් රේට් එක 33ක් තියෙනවා. 33.98 කියන්නේ නිකන් 134ක් වගේ තමයි ඉතින්. වින් රේට් එක 162ක් තියෙනවා. මෙතන ඊට පස්සේ අලුත් ලුසිෆර් පෙන්නන්න. ගයිස් මේ වගේ YouTube channel එක තියෙනවා. ඔයගොල්ලෝ තාම subscribe කරලා නැත්නම් subscribe කරලා සෙට් වෙන්න පුළුවන්. අලුතෙන් ආපු ලොබි ඇනිමේෂන් එකත් අරගෙන එන්න මේ විදිහට සුල්තාන් ඇකවුන්ට් එකක් තියාගෙන. මේ පැත්තේ CS තව දරු ඉස්සර ගහලා තියෙන BR නම් ඌ වැඩි ගහලා නෑ. මුගේ මේ තව ඇකවුන්ට් එකකුත් තියෙන හින්දා දන්නේ නෑ. මේ දවස්වල වැඩි ගේම් ගන්න ඇවිල්ලා නෑ. ඔයගොල්ලන් ලුසිෆර් ID කියලා සර්ච් කරලා මේ මූවත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න පුළුවන්. අනිවාර්යෙන් ලුසිෆර් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න පේනවනේ ඉතින්. කොහොම ලෙජන්ඩරි ගන් ස්කින් තියෙන්නේ ටොප් ඔෆ් සුල්තාන් කෙනෙක්ගේ ඇකවුන්ට් එක තියෙන පොරගේ. වැඩි ප්ලේ කරන්න එක තමයි අවුලකට තියෙන්නේ. ගයිස් ඔයගොල්ලන්ට අපේ ගිල්ඩ් එකට ඇවිල්ලා මේ වීක්ලි මෙම්බර්ෂිප්, වීක්ලි ලයිට් මෙම්බර්ෂිප් වගේම ඩේටා කාඩ් වගේ දේවල් වින් කරන්න පුළුවන්. මේ පැත්තට ආපුවම මේ අපේ ඩොගි ඉන්නවා. ඩොගි කියන්නේ මචං බල්ලෙක් නෙමෙයි කොල්ලෙක්. අන්න ඒක හොඳට මතක තියාගන්න. බල්ලෙක් නෙමෙයි කොල්ලෙක්. ඉන්නවා ඩොගි. ඩොගි යකෙත් මේ පැත්තට අපි මේ ඇකවුන්ට් එකම බලාගෙන යමු. මං වීඩියෝ එක ගොඩක් දිග් ගැස්සෙන හින්දා මේ බලා පෙන්නන්න යන්න මේ ඇකවුන්ට් එක. ඉතුරු ඇකවුන්ට් පල්ලෙහා පල්ලෙහාට පෙන්නන්න යන්න නිකන් ගිල්ඩ් එකේ. මේ විදිහට ඉන්න මොනනම් දවස් දෙකකින් ලොග් වෙලා නෑ. එහෙම කියලා අපි කික් කරන්න නෑ මං කාවත්. නිදහසට කාටලා තියෙන කාවත් ඒ විදිහට කික් කරන්න නෑ. ඒ විදිහට කායා ඉන්න මේ සපුන් බිල්ලා ඉන්න. මේක මම මේ උදේ වරුවේ කරන වීඩියෝ එක. මේ පොඩ ලුසිෆර්ලා තුනයි බං. ගයිස් අපි මේ එහෙම ලේසියකට කවුරුත් කික් කරන්නේ නෑ ගිල්ඩ් එක. යන්න ඒක මතක තියාගන්න ඕනේ. මේ ගොඩක් අලුතෙන් ආපු උන් ඉන්නේ. පරණ ඉඳන් හිටපු ගොඩක් අය හැරිලා මචං.. එන්නේ එන්නේ. දැන් ඉන්නේ 30ක් විතර මෙම්බර්ස්ලා. ඔව් නේ, හරියටම 30 ඉන්නේ. තව 15කට එන්න පුළුවන්. ගිල්ඩ් එකට එනවා නම් මේ විදිහට බලන්න පුළුවන්. ශ්‍රී ලංකා ගහන්නත් මං හිතන්නේ තව පොඩි ගාණක් තියෙන්නේ. අපේ අර ගොඩක් කට්ටිය හැලුණ හින්දා මේ බැස්ස බං බර ගාණක්. බලන්න පුළුවන් ශ්‍රී ලංකා රීජන් එක තමයි අදින්න බලන්නේ. ශ්‍රී ලංකා රීජන් එක ගියාට පස්සේ තව 2150ක් වගේ ගැහුවා නම් අපිට රීජන් අදින්න පුළුවන්. මේ සීසන් එක නේ ඊට පස්සේ සීසන් එකේ යන්න try එකක් දෙන්න. මේ විදිහට බලපුවාම ඌව පළාතෙන් 12ට ඉන්නවා. සාමාන්‍ය වෙන රීජන් එකක් දාගත්තාම ටොප් 10 අදිනවා නම් අදින්න පුළුවන්. ඒත් මේ ශ්‍රී ලාංකික විදිහට ලංකාවේ රීජන් එකම තියාගෙන ඉන්නවා. එන කට්ටිය අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. බදාදා බ්‍රහස්පතින්දාට කලින් මෙම්බර්ස්ලා ගන්නවා. ඔයගොල්ලන්ට නේම් චේන්ජ් කාඩ් එක අරන් එන්න තියෙන්නේ. ගිල්ඩ් කස්ටම් මෙහෙම වගේ වීඩියෝ බලන්න ඕන නම් කට්ටිය අනිවාර්යෙන් මට කියලා දියන්න. මේ කස්ටම් ගහන වීඩියෝ නම් කාට හරි ගිල්ඩ් කස්ටම් ගහන්න ඕන නම් එයා ගිල්ඩ් එකේ හතරක් අරන් එන්න පුළුවන්. ඒ හතර දෙනත් එක්ක අපි ගිල්ඩ් කස්ටම් ගහන්න එනවා. හරි බං, එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එකේ ගිව් අවේ එක හැමෝම try කරන්න. වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්න විතරයි කියන්නේ. මං එතනින් රැන්ඩම් එක කමෙන්ට් එකක් සිලෙක්ට් කරනවා. ඔයගොල්ලෝ මේ හැමෝම try කරන්න. දන්නේ යාළුවන්ට ෂෙයා කරන්න. කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න දෙයක් නෑ. ඔයගොල්ලන්ගේ රැන්ඩම් තමයි කමෙන්ට් එක සිලෙක්ට් වෙන්නේ. හැමෝම try කරලා බලන්න. කර්මයකට හරි ඔයා වින් කරන්නත් පුළුවන්. එහෙනම් කොල්ලෝ අපි ගියා.